විශේෂයෙන් බැංකුණාය ලීසින් පහසුකම් වෙනුවෙන් සහන ලැබූ අයද අධික පොලි අනුපාතයක් මෙන්ම පොලියටද පොලි අය කරන ක්‍රමවේදයක් නිසා පීඩාවට පත්ව සිටිනවා. ඔබතුමා දන්නවා මේ ලීසින් වාරික කල් දාන්න කියලා කිව්වට ඇත්තටම සිද්ධ වෙලා තියෙන දේ තමයි කල් දමන ලද වාරිකවලද නැවත පොලියක් අය කිරීම. එනිසා ඇත්තටම අපි බැලුවොත් මේ සහනය ලබා දෙනකොට ඔහු බැංකුවට ලැබිය යුතු මුදල් ප්‍රමාණයත් මේ සහනෙන් පසු ඔහු බැංකුවට ගෙවිය යුතු මුදල් ප්‍රමාණයත් බැලුවොත් සහනෙන් පසු ගෙවිය යුතු මුදල් ප්‍රමාණය වැඩි වී තිබෙනවා. සහනයක් වෙන්නේ කොහොමද? යම් සංචාරක ව්‍යාපාරිකයෙක් මේ සහනය ලබා දෙනකොට ඔහු බැංකුවට ණය වෙලා තිබුණේ ලක්ෂ 10යි නම් හැබැයි මේ සහනෙන් පසු මොකද වී තිබෙන්නේ? ඒක ලක්ෂ 11 දක්වා වර්ධනය වී තිබෙනවා. මා උදාහරණයකට ගන්න සංඛ්‍යාව නිවැරදි වෙන්න පුළුවන්. නිවැරදිව වෙන්න පුළුවන් මම මේ උදාහරණය. ඒ කියන්නේ සහනය විසින් සිදු වී තිබෙන දේ තමයි නැවත වැඩි පොලි අනුපාතයකක් වැඩි පොලියක් ඒ ව්‍යාපාරිකයන්ට ගෙවන්න සිදු වී තිබෙනවා. එනම් මෙම මූල්‍ය ආයතන ණය සහන කාලය තුල ගෙවීමට ඇති පොලි මුදල වෙනමගෙන ඒටද පොලියක් එකතු කරනු ලබන බවට මොවුන් චෝදනා කරනවා. කිසිදු ආදායමක් නොමැති වීම හමුවේ මෙම අධික පොලි මුදල් ගෙවීමට සිදුවීමට ඔවුන්ට විශාල උගුලක් බවට පත් වී තිබෙනවා. බොහෝ අය මේ ශේෂ්ත්‍රය අත්හැර යාම ඉඩක් තිබෙනවා. ඔබතුමත් පිළිගන්නෝ මේ කොවිඩ් වසංගත තත්ත්වය අවසන් වූවොත් සංචාරක ව්‍යාපාරය යම් වේගවත් නැගීමක් එන්න පුළුවන්. හැබැයි ඒ වෙනකොට මේ කණ්ඩායම මේ ව්‍යාපාරවලින් අත්හැරලා තිබුණොත් ඔවුන්ගේ වාහනේ ඔවුන්ගේ අනිකුත් මෝටර රථ ඒවා ලීසින් වලට හිමි වෙලා තිබුණොත් නැවත ඔවුන් මේ සංචාරක ව්‍යාපාරයට ප්‍රවිෂ්ඨ වෙන්නේ නැහැ. ඒ නිසා කොවිඩ් වසංගත තත්ත්වයෙන් පසුව සංචාරක ව්‍යාපාරය යම් නැග්මක් එනවා නම් මේ ව්‍යාපාරයේ යෙදෙන කට්ටිය කෙටි කාලට ආරක්ෂා කර ගැනීම මා හිතනවා මේ ශේත්‍රය ඉතාමත් වගකීමක් වැදගත් වගකීමක්.